සම්මා සම්බුද්දස්ස නමෝ තස්ස භගවතු වරහතෝ සම්මා සම්බුද්දස්ස. බය බේරෝ සූත්‍රය දේශනා දෙවෙනි කොට. දැන් අපි ගියපාර ආරම්භ කළේ මේ භය බේරව සූත්‍රය. ඒකේ මා හිතනවා ආරම්භ කළා විතරයි මුල් කොටස. ඒක ජානුසෝනි බ්‍රාහ්මණයාගේ මූලිකත්වයෙන් කෙරිච්ච වැඩක්. ඒකේ අහපු ප්‍රශ්නේ නැත්තම් මේ භය බේරව සූත්‍රයේ ඉදිරිපත් වීමට ඉතිරි මේ හේතුනේ මේ බ්‍රාහ්මණයා හැවුවා මේ වනගත ජීවිත ගත කරන සංඝයා වහන්සේලාගේ මේ භය නැති කරගන්න කොහොමද ඒ භය නැති වෙන්නේ කියලා. ඒකට බුදු පියාණෝ බෝසත් සමයේ තමන් වහන්සේ විසින් ඉදිරිපත් කරපු නැත්තම් මේ විදාගත් පරීක්ෂණ උන්වහන්සේ ඉදිරිපත් කළා. ඕක කාතුලක් හටගන්නේ එකක්. ඒක අස්කිරීම බය අස්කිරීම පුළුවන් කමක් නැහැ. බය කියන්නේ චිත්ත මට්ටමක්. චිත්ත හැඩයක්. ඔය හැඩයට පත් කරන හේතු තියෙනවා. ඔය හැඩයට සිතපත් කරන හේතු තියෙනවා. ඒ හේතු නැති වෙන තුරු මොනම ලෙසකින්වත් ඔය කියන්නේ බය කියන එක එන්නේ නවත්තන්න බෑ කියන එකයි බුදුහාමුදුරුවෝ කෙටියෙන් දුන්න පිළිතුර. නමුත් ඒ කියන සංවිධානාත්මක தත්ත්වයේ සිට ඇති වෙන සංවිධානය ඒ නැති කිරීමේ ක්‍රියාවට බහින පුජ්‍යලයා ඒ ගැන බොහොම කල්පනාකාරීව කියන්නේ කල්පනාකාරීව ඒ පැත්තට අවනත වූ ක්‍රියාමාර්ගයක් ඇතුව කළ යුත්තක් බව තමයි බුදුහාමුදුරු ඉදිරිපත් කළේ. එතකොට මේ බය කියන කතාව පිළිබඳව අපි එදා විවරණේ හැඟීම දුන්නා. මේ දුක් කියන જાති සියල්ලම බය මත හැදෙන එක ඒවයි කියන්නේ. දුක් කියන යම් කිසි මානසික පීඩා කියලා යමක් අපි සිතෙන් විඳිනවා නම් ඒ සෑම වින්දනයක්ම බය පදනම් කරගෙන හැදෙන වින්දන තත්ත්වයක් කියන එක අපි පෙන්වන්නේ. එතකොට දුකක් යම් තැනක තියෙනවා නම් ඒ දුක තියෙන තැන බයක් එක්කයි ඒ පීඩාව ඇති වෙන්නේ. එතකොට දුකයි කියලා අපි ගත්තේ මොකද්ද? තමාගේ සංසුන් භාවය දූෂණය වෙච්ච අවස්ථාව. සිතේ සංසුන් භාවය හැම විටම දූෂණය වෙන්නේ ඒ හිතත් එක්ක බයක් ආවට පස්සේ. මේ බය කියන එක අපි එදා තේරුවා දෙකක මිශ්‍රණයක් මෙතන වැඩ කරනවා කියලා. දෙකක කිව්වේ බලාපොරොත්තුකුයි ඒ බලාපොරොත්තු ඊට වේද නොවේද යන සැකයක්. සැකය පසුපසේ යනවා ඇති බය කියන එකේ සැකයක් මතුවලා ඒ සැකය උඩ මේක ඊට නුනොත් කරගන්න බැරි වුණොත් නොලැබුණොත් කියන ඒ හැඟීම උඩ ගැටුමක් ඇති වෙනවා. ගැටීම. ඒක නොවේවා. එහෙ වෙන්න හොඳ නැහැ. එහෙම වෙනවට මා කැමති නැහැ. එහෙම නෙවෙයි වෙන්න ඕන. ආදී ගැටුම් ස්වરૂපයක් සිටේ මතුවේ. ඔන්නෝයි ගැටුම් ස්වરૂපයයි අර බය කියන නිෂ්පාදනයේ බය කියන ස්වરૂපයට හිත හරවන. ඒතකොට දුකයි කියුවේ ගැටුමෙන් නිෂ්පාදනයේ මතුවෙන චිත්ත tattve. ශනසිල්ල දූෂණය වීම. ඒතකොට දැන් අපට පේනවා මේ ශනසිල්ල දූෂණය වීම සඳහා අපට මූලික වශයෙන් බුදුහාමුදුරුවෝ හැඟීම් දුන්නේ මොකද්ද? කාය කර්ම, වචී කර්ම, මනෝ කර්ම කියන අපේ ක්‍රියාවල්
අපේ වචන, අපේ සිතුම්. ඔය තුන නරක වූ තැන. ඔය තුන අපේ ළඟ ක්‍රියාත්මක වෙනවා නම් නරක විදිහට ක්‍රියාවල් වචන සිතුම් කියනවා නම් අර කියන බය සකස් කරන ගැටුම් සැකය නිරන්තරයෙන් පහළ කළා ස්ථීර සනසිල්ලකට ඉඩකඩ නොදෙන නොසන්සුන් ස්වરૂපයකට සිතපත් කරන මේ බය කියන එක සදාක සැදෙන මූල ධර්ම සංවිධානය අර ක්‍රියාවල් වචන සිතුම් වල වැරදි පැත්තේ නිසා සිද්ධ වෙනවා කියන එක බුදුහාමුදුරුවෝ දාලා. ඒවා අපි වෙන් කළා ගත්තා අපි කයෙන් කෙරෙන ක්‍රියාවෙන් කෙරෙන කයින් කියව ශරීරයෙන් නෙමෙයි ක්‍රියාවට අයිති වැරදි තුනයි ආනාපාතා දින්නා දාන කාමේසු මිච්ඡාචාර. වචනයෙන් කරන වැරදි හතරයි මුසාවාදා පිසුනා වාචා පරසා වාචා සම්පන්න. සිත නරකට පැත්තට හැරෙන්න අවිද්‍යා ව්‍යාපාද මිත්‍යා දෘෂ්ටි. කියලා සිතේ නරකට හරවන කරුණු තුනක් අවිද්‍යා ව්‍යාපාද මිත්‍යා දෘෂ්ටි කියලා පෙන්වනවා. ඔය අවිද්‍යාව කියලා කිව්වේ අපි ඒකේ දතේරුවේ නැහැ. අවිද්‍යාව කියලා කිව්වේ යමක් සිතෙන් යම් ප්‍රමාණයකටද අල්ලන්නේ. ඒ අල්ලන ප්‍රමාණය අවිද්‍යාව. යම් ප්‍රමාණයක අල්ලන්නේ කිව්වහම මෙහෙමයි. දැන් යමක් තමාගේ ඇසට හමු වෙනවා. ඒ දර්ශනය කනට ශබ්දයක් යන ওই විදිහේ ඒව හමු වෙනවා. මම අල්ලන්නේ කිවි මොකද්ද මේ සිතෙන්? ඒක දැක්ක හැටි ඒ පිළිබඳව යම් ප්‍රමාණයක සෙවිල්ලක් කරනවා නම් ඒ අල්ලලා. ඒක ගැන තමාට යමක් දැනගන්න ඕන නම් ඒ අල්ලලා. ඒ ඇල්ලීමේ ලක්ෂණය ඕකයි. එතකොට ඒ ඇල්ලීමේ ලක්ෂණය එතකොට දැන් අපි යමද්දයා බලාගෙන අනිත්‍ය මෙනෙහි කරනවා. දුක්ඛ මෙනෙහි කරනවා. එතකොට ඒත් අල්ලලානේ. එතකොට දැන් මේක නිදහසක් නැති තත්ත්වයක් පේන්නේ. ඒ ඇල්ලුවේ කියන්නේ මොකද්ද? ඒකෙන් යම් කිසි රසයක් බුද්ධ විඳීම සඳහා සෙවිල්ලයි මේ අවිද්‍යාව කියන්නේ. ඒක තමාගේ පිනවීමට රසයක් බුද්ධ විඳීමට යම් කිසි පාවිච්චයක් කිරීමට කෙටියෙන් කියන. ඒක පාවිච්චයක් කිරීමට අදහසක් ඇතුව ඒක සොයන්න ගියොත් අන්න එතන තමයි ඇල්ලීම. හොඳයි යම් කිසි කෙනෙක් ඒක අනිත්‍යයි දුක්ඛයි අනාත්මයි මේ ආකාරයයි මේක තත්ත්වය කියලා හිතුවට අල්ලලා නෙමෙයි අත්තරිනවා. අහුවෙලා තියෙනවත් අත්තරින පැත්ත. ඔන්න අවිද්‍යාව කියන්නේ ඔන්න ඔය ආකාරය ඇල්ලීම. ඒකට අවිද්‍යා ව්‍යාපාද කිව්වේ යම් තරමක් දෙයි සිත ඒ නිමිත්ත එල්ලෙන් ඒ තරමට රත් වෙලා ඇති. ඒ තරමට සිත රත් වෙලා ඇති. රත් වෙන එක තමයි ව්‍යාපාදේ. යම් තරමක්ද ඇල්ලීම ප්‍රබල වෙන්නේ බලවත් වෙන්නේ ඒ ප්‍රමාණයට රත් වීම වැඩි වෙනවා ඇති. ඒ රත් කර ගන්නා එක කොටස සිතේ ඇති වෙන තත්ත්වයක් අන්න ඒක ව්‍යාපාදේ කියලා කියනවා. එතකොට මිත්‍යා දෘෂ්ටිය කියලා කිව්වේ මොකද්ද? ඒ දර්ශනයත් එක්ක තමාගේ සිත සම්බන්ධ වූ වෙලාවේ ඉඳලා අර අවිද්‍යා ව්‍යාපාද දෙක ඇල්ලීමයි රත් වීමයි දෙකම සිදු වෙන්නේ ඒ නිමිත්ත පිළිබඳව වැරදි පිළිගැනීමක් පවතින නිසා. වැරදි පිළිගැනීම කියන්නේ ඒකෙන් මට ප්‍රයෝජනයක් ලබන්න පුළුවන් කියන එකයි. ඒක ලෝක කිසිවකින් තවත් කෙනෙකුට ප්‍රයෝජනයක් නැහැ, අනර්ථයක්, අප්‍රයෝජනයක්, අහිතකර ප්‍රතිඵලයක් ලබා ගන්න නම් පුළුවන්. මේ අසුරු කරපු දේවල් වලින් උනේ ඕකයි. තාම ගලව ගන්න බැරි වෙලා තියෙනවා. බොහෝ ඒවා නොදැනුවත් එල්ලිලා ඒවැ මේ ඇලිලා ගලව ගන්න බැරුව ඉතින් දඟල ඉන්න කරන්න දෙයක් නැහැ. දැන් ඒ ඔක්කොම ඇලීමේ තියෙන දෝෂ. දැන් ඒ දෝෂ සහිත తত্ত্বය ඇති දේවල් නිදොස් වශයෙන් පිළි අරගෙනනේ ඇලුනේ. අන්න ඒක තමයි මිත්‍යා දෘෂ්ටි. ඒතකොට අපිට තේරෙනවා ක්‍රියාවල් වචන සිත නරක වෙන්නේ කොහොමද කියලා. ඒතකොට දැන් මේක නිරවුල් කරගන්න
බොහොම ලේසි. දැන් මේකෙන් ඔය බය බෙහෙරව කියන තත්ත්වය බය බෙහෙරව කියන්නේ කම්පනයක් ඇතිලා ඒක ජීුණුයි. ඒකටයි බය බෙහෙරව කියලා කිව්වේ. ඒකට ඒ වර්ධනය වේ. නැත්තම් බය විතරක් කතා කරන්න බැරිය. ඒකට කිව්වා බය බෙහෙරව කියලා. ඒ කිව්වේ අර කම්පනය රිදුම් දෙනවත් එම්ම තියලා ඒක දිගටම පවත්වාගෙන යන තත්ත්වයක් ඇති. ඉතින් ඔය தත්ත්වය අපේ ජීවිතවලට ඉතාම අහිතකර දෙයක්. කියන්නේ අපි කැමති නෑ පාවිච්චි කරන්න. අපි පාවිච්චි කරන්න කැමති නැති කියන්නේ අපි මේ දිවාරයේදී වීරිය කරලා මේ මහා සෑහෙන දඟලිල්ලක් දඟලන්නේ බයෙන් මිදෙන්න. ඔකයි වෙන මොනම දෙයක් කරන්න මේ ඇති වෙන බයෙන් මිදෙන්න. මොනවද අපිට තියෙන බය කිව්වොත් පළවෙනි බය මැරෙන්න බයයි. ඒක ඉතින් කතාවක් නෑ. නිකන් හරි ඔන්න කිව්වොත් උඩ පැනලා දුවලා ඈතට ගිහිල්ලා මොකද්ද කියලාවත් අහන්නේ තරම් මැරෙන්න බයයි. ඊළඟට දුක් විඳින්න ඒක රිදුල් ලබන්න බයයි. ඊළඟට එන්න ඒවා තුනිය වෙවි පළල් වෙවි යනවා. ඉතින් අර යන තියනකට බයයි මෙයා යන තියනකට බයයි ඔක්කොම බය තමයි. ඉතින් ඒව හරස් කරන්න හරස් වීම තමයි අපි ඔය උපක්‍රම යොදීමින් අපි කරන්නේ ඒ බය නැති කරගන්න අර ඒවා ඒ தත්ත්වේ පවත්තන්න අපි වීර්ය කරනවා. එතකොට දැන් ඔය සම්පින්දනයක් මම ගියේ පාර දේශනාව පිළිබඳව එක්තරා හැඟීමක් දුන්නේ. ඊළඟට දැන් අපිට තියෙන්නේ දැන් මේ කවුරුත් මෙතන මේ වාඩි වෙලා ඉන්න ආසාවට එනවා නෙවෙයි. මේවා ඇහිීමෙන් ජීවිතේට යම්කිසි අලුත් ප්‍රයෝජනයක් ලැබෙන්න ඕන. ඒ ප්‍රයෝජනය ලබන අදහසිනුයි කාගෙත් මේ යොමු වීම. මේ ප්‍රයෝජනය ලබන හැටි කියනවා විනා ලබා දෙන්න කිසි කෙනෙකුට ලෝකේ පුළුවන් කමක් නැහැ. උණුන් ලබා ගන්න ඕන. නමුත් බෞද්ධ දර්ශනය තුලින් බුදු පියාණන් වහන්සේගේ කරුණා මහිමෙන් අපට ඒ ක්‍රමේ පහසුවෙන් පාවිච්චි කළා අපිට උවමනා කරන තැනට අපේ උත්සාහය සාර්ථක කරගන්න. නැත්නම් පහසු ක්‍රම කියලා. ඉතින් අපට ඒවා දිව්‍ය රාජින්ගේ පිහිටෙන් හොයාගන්න හම්බ වෙනවා. නමුත් ඒ ලැබීම කාටත් මේ අය කාටත් ලොකු ආසනාවක් ලොකු ලාභයක්. ලාභය කිව්වේ මේ සූත්‍රයක තියෙන අර්ථ විග්‍රහ කිරීම අපහසු නැහැ. වචනාර්ථ බැලීම අපහසු නැහැ. ඒක තියෙනවා. නමුත් ඒක ASCII තියෙන ක්‍රියාකාරී කෘත්‍ය ලක්ෂණය කියලා එකක් තියෙනවා. හැම වචනයකම තියෙනවා කෘත්‍ය ලක්ෂණ. ඒක ක්‍රියාවට නගන ඒ වචනේ හැදුනේ කොහොමද? මෙන්න මේ ක්‍රියාවට දීපු නමකුයි ඔය කියලා හැම එකටම එහෙම එකක් තියෙනවා. ඉතින් දැන් මෙතන ඔය කියන ජීවිතේ නිරන්තරයෙන්ම කම්පණයටපත් කරපි ජීවිතයේ තියෙන වටිනාකම් සියල්ල පාවිච්චි කරන්න ඉඩ නොතබා අසරණ තත්ත්වයකටපත් වෙලා අපි කවුරුත් මේ ඉන්නේ ඒයින් බේරෙන ක්‍රමය නොදන්නා කම නිසායි. ඒතකොට දැන් මෙතන පෙන්නනවා අර කිව් ප්‍රධාන හේතු තුන ක්‍රියාව වචනය සිතුම් නරක වෙන පුජ්‍යලයා ඒයින් අරින් බේරෙන්න උත්සාහවත් වෙන හැඟීම් ඇතුව වැඩ කරනකොට යා ප්‍රාණවදීම පානාතිපාතා දින්නාදාන කාමීසුචාචාර මෙවෙන් එක එක ප්‍රමාණ වලින් එයා අයින් වෙනවා. එක එක ප්‍රමාණ වලින් එයා අයින් වෙනවා. බොරු කීමෙන් කේලාම් කීමෙන් පරස වචන කීමෙන් වැඩ ගන්න නැති කතා චරබර ගාලා කතා කිරීමෙන් එයා අයින් වෙනවා. ඉතින් අර මේ වැචීන ආදීනව පස්සේ එයා බොහෝ දුරට යම් යම් දේ බදා ගැනීම ආදී මේ කෝකත් හැකිතාක් දුරට යා වෙන් වෙනවා ඇති. ඒකට මේකට කියනවා හොඳ ප්‍රතිපත්ති රැකීමේ කියලා. එතකොට හොඳ ප්‍රතිපත්ති රැකීම කියන එක ඔතන වෙන් කරලා පෙන්නන්නේ. එතකොට ඒ හොඳ ප්‍රතිපත්ති රකින්න පුජ්‍යලයා තමාගෙන් ඒ ප්‍රතිපත්තියට අනුව ගත්ත උත්සාහයට අනුව තමන් තුළ ඒ ගුණය නැත්නම් බය ගති අයින් වීමට තමා ළඟ ඒ තමාට අවශ්‍ය පැවතුම් ස්වરૂප වලින් ලැබී යුතු
මානසික අයිතිවාසිකම ලැබිලාද කියලා බලන්න බුදුහාමුදුරු ලකුණු ටිකක් දෙනවා. මොනවාද ලකුණු ටිකක් නම් එකක් කියනවා යම් කිසි කෙනෙක් ඕනම තැනකදී තමා හුවා දක්කන කියන්නේ කැපිලා පේන කෙටි කිව්වොත් දැන් පාවිච්චි කරන්නේ එහෙම. කෙටියෙන් කැපිලා පේන විදිහට හැම තැනම නිකන් යාව ඉස්සරහට තල්ලු කරන රීත්ත තල්ලු කරනවා වගේ. ඉස්සරහට තල්ලු කරන වචනෙන් ක්‍රියාවෙන් හැඩෙන් ඉංගියෙන් ඔය කෙනොත් තමන් හුවා දක්වන ගතිය යම් කිසි කෙනෙකුගේ ආවොත් තාමාර බය සංවිධානය කරන චිත්ත tattwය යාළඟ තියෙන බව දැනගන්නේ. කොහොමද දැනගන්නේ? එහෙම හිතක් පහළ වුණොත් තමා හුවා දක්වන. අපි කියමු දැන් අපි කිව්වොත් දැන් මම කියනවා මට ඊරෑ නිින්ද ගියේ නෑ හෙම්බිරිස්සාව හැදිලා නිකම් මේ නාහිර වෙලා. ඒක අහපු හැටි අනිත් එක්කෙනා කියන මට නිින්ද යනවා තියා කැස්සේ එළි වෙනකම්. එයා කැස්සෙන් එයා හුවා දක්වනවා මගේ හෙම්බිරිස්සාව මේව කළා පරාජය කළා. මගේ හෙම්බිරිස්සාව. අර එයාගේ කැස්සේ ඉතින් කැස්ස ලොකුනේ කොහොමද? ඉතින් සමහරවිට ඒ වෙලාවට මේ මානික නිකන් ඒ වෙලාවට නිකන් කැහලක් පෙන්නනවා මේ මොකද වෙන්නේ? තමන් හොවා දක්වන හැටි. ඒ මං ඊටාම පුංචි නිදසුනකින් පෙන්නේ කොතනද? ඇයි මේ හොවා දැක්කේ? අර කිව් කාය කර්ම, වචී කර්ම, මනෝ කර්ම කිරීම සඳහා තමාව කුල්මත් කරවන. තමාව ඒකට නැගිට්ටෝන මූල ධර්මයක් තියෙනවා. මොකද්ද? ද්වේෂය. ද්වේෂ ධර්ම. ද්වේෂය කියන්නේ රත් වෙලා වැඩි. නැත්නම් මේ ද්වේෂය කියලා අමුතු එකක් නෙවෙයි. ජීවිතය තුළ රත් වෙන ශක්තිය වැඩි. ඔය ද්වේෂය ලෝභයේදී. ලෝභයේ තියෙනවා කියන්නේ ද්වේෂය ලෝභයේ තියෙනවා කිව්වහම මේ අභිධර්මකාරයෝ ඉන්නවනේ. මේ ද්වේෂය ලෝභයේ තියෙනවා කියන්නේ සිතක් ලෝභ සිතක් ආව හැටිම ද්වේෂයට හැදෙනවා. හැදෙනවා කියන්නේ නොයවසුන් ගතිය එන්නේ ද්වේෂය. නොයවසුන් ගතිය. නොයවසුන් කොයි එක හරි එන්නේ අර රත් වෙනවා වැඩි ගතිය අපේ ළඟ තියෙනවා. ඒක ලෝභෙට මාන්නෙට හැම එකටම ඒක ඇතිල් වෙනවා. කොයි එකක්වත් පොඩ්ඩක් ඉන්න බෑ. එතකොට ඒ ගතිය කොයිතරම් දුරට තමාගේ මානසික මට්ටම රත් වෙන මට්ටමේ තියෙනවද කියලා බලන්න කෙනෙක් කතා කරනකොට තමාගේ සිද්දස් බලන්නේ කිව්වා. එයා කියන කතාවල අහගෙන ඉන්න පුළුවන්ද? නැත්නම් ඊට උඩින් මේ පන්නන්න හදනවා. ඊට උඩින් යන්න හදනවා. එතකොට එහෙම එනවනම් මෙතන තෙරපි දැනගන්නේ කිව්වා මේ තාම අර රත් වෙනවා තියෙනවා. මොකද ඒක ගැන හිතමින් නිකන් ඉන්න බෑ. හිතනකොට රත් වෙනවා. හිතනකොට රත් වෙනවා. ඔය රත් වීම තමයි අර කිව් බය බේරම ලබා දෙන්නේ කියලා පෙන්නනවා. අර බය ගතිය, දුක් ගතිය ලබා දෙන්නේ මොකෙන්ද? එන එක පිළිගන්න බෑ. ඔය කයි උතන තියෙන මූලික රහස. ඒක එන එක පිළිගන්න. මොකක්ද දෙන්නේ? දැන් ඔන්න අහවලා එනවා. ඉතින් ආ ටිකක් තෙන්ට ආපුවම චර ගන්නවා, පැහිච්චකම් කියවනවා. ඉතින් එයාගේ අංගයන් කරච්චල් තියෙන්න පුළුවන්. නමුත් ඒ මිනිහා ඈත එන්නේ. මෙතෙන් දැවිල්ලත් නැහැ, තව කියවලත් නැහැ. මෙසේ එනවා දන්න හරියනවා දන්නෙත් නැහැ. දැක්ක හැටි. ඔන්න මෙයාට තද වෙලා. තද වෙලා කියන්නේ කොහේ යනවද ඔය ඕකනි කියලා විඳවනවා මෙතන. මේ විඳවන්නේ මොකද? අර මිනිස්යාගේ දර්ශනයෙන් පහළ වෙච්ච සිතේ තාම රත් වීම වැඩි. හොඳයි. ඒ රත් වීම යාට විතරයි. හැම එකක් අස්සේ. දැන් බැරි වෙලා මේ එකක් හයි කරන වෙලාවට මේක ටිකක් ලිස්තුව දමලාඩි තුස් ගාලා. මොකද? මේක බෑ. ඒක හිමීට කරගන්න බෑ. මෙතන රත් වෙලා එයා අනිනෝ නෙවෙයි. නිකන් අර රත් වීම වැඩි වෙච්චාම අත ගැස්සිලා යනවා. ඉතින් අපිට පේන්නේ එයා යනවා. ඔන්න ඔහම ක්‍රියා වේගයක් අපේ සිතේ තියෙනවා නම් තීන බව දැනගන්න කතාවේදී යම් අවස්ථාවලදී හුවා දැක්වීමට ලෑස්ති වෙනවා නම් නිශ්ශබ්දව ඉඳලා පැත්තකටලා ඒව අහගෙන ඔක්කොම ඉවර වුණාට පස්සේ යන්න බැයි නම් එයාත් මුකුත් කියන්න හදනවනම් එයාත් මුකුත් කරන්න හදනවනම් ඒ ක්‍රියාව විතරක් වචන විතරක් නෙවෙයි ක්‍රියාවේදී හැම එකක්ම දැන් සමහරු ඉන්නවා මේ
කවුරු හරි මොකක් හරි හොඳ වැඩක් කළොත් ඉතින් මිනිහට ඉවසුම් නැහැ ඒක කොන්නක. ඒ ඉවසුම් නැති මොකද? ඒ කොයි වැඩේ කවුරු කළාට වරදක් නැහැ. එතන නෙමෙයි මෙතන නරක තියෙන්නේ. ඉවසුම් නැතුව කරන්න හදන්නේ. ඒක ඉගෙන ගන්න කොච්චර කොයි වකලක් කමන්නේ. කවුරුත් එහෙම තමයි ඉගෙන ගත්තේ. නමුත් ඉවසුම් නැතුව කොන්න එක හොවාදක් කියන්නේ. එහෙම. හොවාදක් කියන්නේ. ඒ හොවාදක් කීම ඉන්නේ ද්වේෂයෙන් නිසා ද්වේෂය අස්වෙනවා නම් හිතෙන්. ද්වේෂය අස්වෙනවා නම් ඒ ද්වේෂයෙන් නැති හේතුව උඩ ද්වේෂය නැති කාරණය උඩ අර තමාගේ සිත ඕනම දෙයකට දුක් ගස්සන එක බයක් ගන්නවන එක බහැලයි. අන්න දැන් තමන්ගේ මාපකේ මිම්ම තමාටම බලා ගන්න මේ බුදුහාමුදුරු කරුණු පෙන්නෝ ඒක. ඊළඟට ලාභ සත්කාර කීර්ති. යම් කිසි පුජ්‍යලෙක් ලාභය කියන්නේ හැම එකක්ම අපි ලබන්න ඕන. ලබන්න නැතුව ජීවත් වෙන්න බෑ. කෑම මුදල් මේ ඔක්කොම අපි ලබා ගන්න ඕන. මේ ලාභ කෙනෙක් මෙතන මේ කතා කරන්නේ මොකක්ද? ලැබීමේ මතයට සම්පූර්ණයෙන් වහල් වෙලා ඒක නොලබනන් ඉන්න ඕනේ කියන තීරණයක් හිත ඇතුලෙන් ඒකයි මේ ලෝභය කියන කතාව. ලෝභය ඒ ස්වરૂපය ගන්න එක. එතකොට යම් කිසි දෙයක් තමාගේ අවශ්‍යතාවයේ යටතේ ලබා ගැනීමට හැම දිනාටම සිද්ධ වෙනවා. බුදුහාමුදුරුවොත් ඒ දේ ලබලා තමයි ඔය தත්ත්වය අයත් කරගත්තේ. ඒ ඥාන ලැබුවා. උන්වහන්සේලා කලින් ඒවා තිබුණේ නැහැ. ඒ ඥාන ලැබලා තමයි මේ. එතකොට ඒක ලෝභයද? ඒවා ලෝභයට වැටෙන්නේ නැත්තේ. ඒවත් එක්ක උන්වහන්සේගේ තිබුණේ නැහැ. මේ අර මේ බැඳීම් ස්වરૂපයකින් ඒවා දියුණු කරගන්න අදහස්. උන්වහන්සේ කලේ මොකද්ද? ඒ ඥාන සම්පත්තියෙන් තමාගේ సంతානයේ මතුවෙන තැනට කල යුතු වැඩ කරමින් එන වෙලාවක එන්න ඉඩ දුන්නා. නැද උන්වහන්සේ ඥාන ඇද්දේ නැහැ. අර පට්ටා දින්නා වගේ ඇද්දේ නැහැ. උන්වහන්සේ ඒවා එන තැනට කරුණු ක්‍රියා කරමින් උන්වහන්සේ ආවහම පිළිගන්න නිකා හිටියා. ඔන්න ඕකයි මෙතන උන්වහන්සේ උගන්වන්නේ අපේ ජීවිතේටත් යම් යම් දේ අවශ්‍යකම් තියෙනවා. ඒවා ලබා ගැනීමට උවමනා කරන උපක්‍රම යොදනවා. ඒ සියලු දේ පුළුවන් ඒවා කරනවා. ඒක ලැබෙනකන් ඔහි ඉන්නවා. ලැබෙනකන් ඉන්නවා නම් ඒක ලෝභය නෙවෙයි. ඇයි? සුදුසුකම් උඩ ලැබෙනොත් යන්නව නැත්තම් පාවිච්චි කිරීම පමණයි. ඇයි අයිතිය කෙනෙක් ගාව සේවය කරනවා. වැඩ කරාට පස්සේ මාසේ අන්තිමට එයා ඒ ස්වාමියා ගාවට යනවා. ගිහිල්ලා එයා හිටියාම එයාට මාසික වැටුප එයාට නියමිත වැටුප දෙනවා. එයා ගියේ මොනවටද? අර එයාගේ මුකුත් ඉල්ලන්නේ නෙවෙයි. එයාගේ අයිතිය අරන්ගෙන. මාසයක් වැඩ කරලා තිනවා එයාට තත්පරෙට ස්වාමියාගේ දේපොළ වලින් කොටසක් මේ මිනිහට අයිති. හේතුව කොහොමද? එයාගෙන් කොටසක් ස්වාමියාට දීලා තියෙනවා. ඒක සාධාරණ අයිතියක්. ඒක ගන්න පඩි ඉල්ලන්න ගියා නෙවෙයි. එයාගේ මුදල් ගන්න ගියා. එයාගේ මුදල් වගේක් දැන් ස්වාමියා ගාව තියෙනවා. මාසයක් ගියාන් පස්සේ. අන්න ඒක වගේ අපි යම් යම් දේ පිළිබඳව වමනා කරන සංවිධාන අපේ සිතිවිලි වලින් ක්‍රියාවල් වලින් වචන වලින් ඒ ලැබෙන තැනට අපි යොදන නිකා ඉන්නවා. ඒක යෙදුම හරිනම් ලැබෙයි. ලැබුණොත් යන්නෝ නිකා ඉන්නවා. අන්න ඒකට කියන්නේ ලෝභය නෙවෙයි. ලෝභය උනේ නැතුව නම් ඉතලා ඒක ගණ්ඩම ඕන කියලා හිතම් අර නිකන් පොළවේ පස් කරන තත්ත්වයේ හිතක් ආපුවාම තමයි ඒ ලෝභය කියලා කතා කරන්නේ. ලෝභයට පොළවේ පස් කන්නේ නැහැ. නමුත් අර ඒ විදිහේ ස්ථීර බලාපොරොත්තු. මොකද ලැබුණොත් යන්නවා නැත්තම් නිකන්. අන්න ඊළඟට ලාභ සත්කාර කීර්ති. එතකොට ලාභයක සත්කාරය කිව්වහම දැන් මේ ලෙඩක් හැදිච්චාම සාත්‍වක් කරන එක ගැන අපි කතා කරනවා සත්කාරය කියලා. ඊළඟට නැගිටින්න බැරුව බිම වැටුලා ඉතින් යම් කිසි කෙනෙක් ඉස්සොත් සත්කාරය කියලා කියනවා. ඉතින් ඒව විතරක් එක්තරා ප්‍රමාණයක් වෙන් වෙලා තියෙනවා සත්කාර වශයෙන්. නමුත් ඒ සත්කාර කියලා කියන්නේ වෙන මොකුත් නෙවෙයි. තමන්ගේ සිත
අර නියම සැප මට්ටමට හරවගෙන. එයා සැප මට්ටමට හරවා කියන්නේ එයාගේ මාන්න අහංකාර ආදී මේ එයාගේ බලාපොරොත්තු සාර්ථක කර ගැනීමට බාහිර අයගෙන් යම් යම් උපකාර බලාපොරොත්තු වෙනවා. ඒකට අපි නිදර්ශනයක් කිව්වොත් දැන් බොහොම ආසයි යම් කිසි කෙනෙකුගේ වර්ණාවක් තවත් එක්කෙනෙක් එක්ක කියනවා අහන්න අර පුජ්‍යලයා එයාගේ වර්ණාව කියනවා අහන්න හරි ආසයි. ඒ මොකක්ද මේ බලාපොරොත්තු වෙන්නේ? යා අර බාහිර ලෝකේ මෙයාගේ தත්ත්වය ඉදිරිපත් කරන්නේ පෙනී හිටින්නේ නැත්තම් හුවා දක්වන්න අර යාර පුජ්‍යලයන් ලැබෙන මේ අර උදව්ව එයා අගේ කොට සලකනවා. ඒ මොකටද මේ අගේ කොට සලකන්නේ? මෙයාට මේ උදව්වක් ලැබෙන මට්ටමකුයි යා පිළිගන්නේ. මට සමාජයෙන් තනක් කරන් දෙන්න ඒ මිනිස්සයා අරයත් එක්ක මගේ වර්ණාවක් කළා. හරි හොඳ මහත්තයා කියලා ඉතින් මොනවා හරි කියයි. නමුත් ඔන්න ඔහොම දේවල් මුණ දිහා බලලා hinaවිල්ල ඔළුව පාත් කිරිල්ල තමත් එක්ක තමාගේ වැඩවලට සම්බන්ධ වීම හිතවත් භාවය පෙන්වීම මේ ඔක්කොම අර සත්කාර වලට අයිති ඒවා. ඒවා කොම සත්කාර වලට අයිති. ඒකට දැන් මෙහෙම ඉන්නකොට අර නොබලා ගියත් මෙයාගේ හිතට අමාරුයි. මොකද එයාට මේ වෙලාවේ කළ යුතු සත්කාරය යාගෙන් ඉෂ්ට වෙලා නැහැ. මොකද මෙයාට ඕන බලන්නයි එයා බැලුවේ නැහැ. මේ මිනිහාගේ බෙල්ලේ අසනීපයක්ද කියලා මෙයා දන්නේ නැහැ. නමුත් එයාට කොහොම හරි ඒවා මොනවා වුණත් බලන්න ඕන. බැලුවේ නැත්තම් ඔය කොහොම තමයි ඉතින් දැන් රටේ හැටි එහෙම තමයි. වැඩක තුන්ද සැලකිල්ල මෙලෝ දෙයක් නැහැ. ඉතින් ගස් ගෝන්නු වගේ යනවා කියලා ඉතින් බයින හොඳට. ඒවා කියන්නේ නැහැ මොකද කුටි කන්න වෙන්නේ නිසා. නමුත් අරකයිත් ඔන්න ඕකට තමයි මේ සත්කාර කියලා අපි කතා කරන්නේ. මොකද අර සත්කාරයේ මේ සැනසෙල්ලයා ඒ වෙලාවේ එයාගේ නොසන්සුන් කමක් සංසුන් කරගන්න අර මිනිහාගෙන් හිඟමනක් ඉන්නවා. ඒ කියන්නේ මොකද්ද? මෙයාගේ ළඟ නොසන්සුන් කමක් තියෙනවා. ඒ නොසන්සුන් කම නිසා අර මිනිහා බලලා සැනසෙන්න හදනවා. මෙයාගෙන් කතාව අහලා සැනසෙන්න හදනවා. මෙයාගෙන් තවත් මොනවා හරි දෙයක් අරගෙන මේ ඔක්කොම මෙතන නොසන්සුන්කම. මේ නොසන්සුන්කමෙන් පෙන්වන්නේ මොකද්ද? තමා ළඟ තාම ද්වේෂ මට්ටමේ සිටිවිලි ස්වરૂප තාම තමාගේ సంతානෙ පවතින. ඒව හොයන්නේ මේව ඔක්කොම බුදුහාමුදුරු මෙන්න මේ ලකුණු වලින් මෙන්න මේ මිමි ප්‍රමාණ වලින් බලනවා තමචලඟ තාම අර නොසන්සුන්කම ද්වේෂ යටපත් වෙන ඉක්මන් ශක්තිය තාම තියනවාද කියලා. දැන් මෙතන ඒ සත්කාරය ওই විදිහට. එතකොට තමාගේ දරුවන් පිළිබඳව, භාර්යාව පිළිබඳව, ස්වාමි පුරුෂයා පිළිබඳව, අසල්වැසියන් නෑදෑයන් හිතවල මේ කායක. ඒ වගේම තමන්ගේ බල්ලා වුණා. ගෙදර බල්ලෙක් ඉන්නවනම් බල්ලගෙනුත් ඒ සත්කාරය බලයිනවා. මෙයා එන වෙලාවට නැට්ට වැණුවේ නැත්නම් ඒකට පයින් සමහරට පයින් ගහන්න පුළුවන්. මූත් දැන් මෙහෙමයි කිය. ඒ බල්ලගෙනුත් බලාපොරොත්තු වෙනවා යම් කිසි දෙයක්. ඉතින් ඔය ඔක්කොම මොකද? අර අසරණ වටා පිටාව මෙයාට වල් කියන්න වෙලා තියෙනවා. මේ වගේ කීම් බලාපොරොත්තු වෙන්නේ මොකෙන්ද? අර තමාගේ సంతානෙ පවතින අර හැඟීම් වල තියෙන රත්වීම නැති කරගන්න. එයා දිහා බලනොත් රත් වෙලා. බල්ල දිහා බලනොත් රත් වෙලා. හැබැයි ඉතින් එහෙම මොකක්කෝ මෙයාගේ රත්වීම පාත් කරන්න සිසිලකුයි ඒ බලාපොරොත්තු වෙන්නේ. එහෙමනම් ඒක බලාපොරොත්තු වෙන්න එපා. තමන්ගේ මේ බලාපොරොත්තු අයින් මේ ගතිය අයින් කරන්න ඒකට සිටිවිලි පාවිච්චි කළ යුතු ක්‍රමයක් බුදුහාමුදුරු පෙන්නනවා. අර ඉස්සෙල්ලක ලාභ ගැන එක ක්‍රමයක්. ඒ මොකද්ද? ලැබුණේ යනවා නිකන්. ලැබෙන තැනට යොදලා තියෙනවා. ලැබෙන්න සූසුකම් තියනවා නම් ලැබෙයි. එහෙනම් ඒක මගේ කායෙන් ලැබෙනව නෙවෙයි. නොලැබෙනවනේ ඒක මගේ නෙවෙයි මගේ සූසුකම් නෑ ඒක. ඒකෙන් තමයි ගියාට කමන්නේ. අන්න ඔතෙන්ද සිත ගත්තාම හරි කියලා කිව්වා. එතකොට මේ සැලකිල් සත්කාර පිළිබඳවත් ඕකමයි. මොකක්ද ඕකමයි කිව්වේ? කවුරුත් මට සත්කාර කරන්න ඕනේ නෑ. ඒක හේතුව මම කාටවත් සත්කාර කරේ නෑ. මම මේ ලෝකෙන් ඔක්කොංගෙම සත්කාර බලාපොරොත්තු වෙනවා. මං කාටද? කාටවත් කළේ නෑ. මගේ වැඩ මං කරනවා. ඉතින් මම තවත් ලෝකෙනුත් හොයනවා.
නිසා මගේ සැනසෙල්ල කිසි කෙනෙක්ගෙන් මට එහෙම උදව්වක් ඕනේ මගෙන් යම් උදව්වක් ඊයත්තන්ට ඕන නම් මා හැම වෙලේම දෙනවා ඊයත්තු බලන්න ඕනේ මම සන්තෝෂ කරන්න හදන්න ඕනේ මම දැනගන්න ඕනේ මම සන්තෝෂ වෙන්නේ මේක අසාධාරණ තීරණයක් කියලා අසාධාරණ මතයක් අසාධාරණ හැඟීමක් මේක ශිෂ්ට ලෝකයට ගැලපෙන ඒ වගේම ඥානවන්තයින් ගැලපෙන තීරණයක් නෙවෙයි කියලා හිතපු හැටියේ එයාට අර තමාගේ හිතෙන් තමාට අර අකුලෝන කාරණේ පිළිබඳව අකුලෝන හැඟීම් දෙනකොට ඊට පස්සේ අරවා හිමි අඩු වෙනකොට අඩු වෙන්නේ මොනවද ඇතුළත අර රත් කරන තත්වය ක්‍රමයෙන් අඩු වෙනවා අර තීරණ වලට මෙයා බහිනවා ඔන්න ඔකයි සත්කාර පිළිබඳ සැලකිල්ලක් ගෞරවයක් පිළිගැනීමක් නම්බු කිරීම මෙයා බලාපොරොත්තු නොකර ඔය ආශ්‍රය තමයි කීර්ති කියන ස්වરૂපේ පවතී. එතකොට මේක අපේ කාගෙත් තියෙන එකක්. දැන් මගේ තියෙනවා මෙයාගෙත් ඇති. ඒ හැම වෙලෙම වටා පිටාව බලමිනේ අපි යන්නේ මොකද? දැන් ඕනම තැනක බලන්න. එයා යනකොට ඉතින් වටා පිටාව බලනවා. මේ මොනවද එයා බලන්නේ? එයා වටා පිටාව බලනවා නෙමෙයි. මෙයා දිහා වටා පිටාවින් ඉන්න අය කොච්චර බලනවද කියලා මෙයා මේ බලවල. සමහර වෙලාවට ඉතින් විස්තරත් බලනවා ඇති. ඔය අතරතුරේ එයා දිහා කී දෙනෙක් බලනවා. ඒකත් ලොකු අවධානයකින් තමයි එයා ඒ හැඟීම් ඒ බැලීම යොමු කරන්නේ. මොකද්ද? ඒතකොට ඒකෙන් මම දැන් යම් කිසි කෙනෙක් පිටිපස්සේ හැරි බල යනවනම් මම ඉස්සෙල්ලා හිතයි කාදියා දන්නේ මගේ දිහාද දන්නේ නැහැ. මගේ දිහයි කියලා හිතච්ච හැටි ලොකු උදාහරණයක් තියෙනවා මොකක්ද මගේ විශේෂත්වයක් ඇති මිනිහා ඒකයි බලන්නේ. ඔය සෑහෙන කෙනෙක් තමයි මමත් කියලා ඉතින් තනියෙන් හිත යනවා. ඉතින් අර මිනිහා තමයි වෙන මොකක් හරි බැලුවා දන්නෙත් නැහැ. නමුත් එයා තනියෙන් සන්තෝෂයි. ඒ මොකද? නීත්‍යානුකූලව හේතු සහිතව ලබන්න බැරි වෙනකොට ඔය වීසි වෙන දේවල් හරිය හිඳගෙන සන්තෝෂ වෙන මට්ටමක් ඒක තියෙන්නේ. ඔය කීර්තිය ඔන්න ඔය විදිහේ මහා හිඟන මට්ටමක් තියෙනවා. හිඟන මට්ටමේ කියන්නේ කටින් කියන්න බැරුව නගලනවා. හැබැයි අර එක්කෙනෙක් විතර මම දැක්කා මේ එහෙම එක්කෙනා මාගේ ජීවිතේට දැකලා තියෙන එක ආච්චි කෙනෙක් හිටියා. එයා කොල්ලන්ට සතිය දෙනවා පුතේ මම පාරේ යනකොට හාමිනේ ගියපන් කියලා. අන්තිමට නමක් වැටුණ සල්ලි දෙකේ හාමිනේ. මොකද සත්‍යයි යා දෙන්නේ. අන්න ඔය විදිහේ එහෙම එක්කෙනයි. ඉතින් අන්තයට වහම කරන්න බෑ. ඒක නිසා අරයා මහා හිඟන හිතකින් අරයා මට නම්බු කරයිද ගරු කරයිද සලකයිද ආදී වශයෙන් මම මහා හිඟන ස්වරූපෙන් අර කටින් ඉල්ලන්නේ නැති ඔය කටින් ඉල්ලන්නේ නැති අයට නමක් කියනවා නේද? කවුද? මොකක්? ඔව්. ඉතින් අන්නේ ඒක ශබ්ද කරන්න එපා. මේ එන්නේ ඒ අය වගේ දුක තියෙනවා හිත ඇතුලේ. ඉල්ලන්න බෑ. අර හිඟන මිනිහටත් වඩා ආසරණයි ඒ જાති. ඉතින් එයාගේ අමාරුව තියෙනවා ඛණ්ඩ නැහැ ඉල්ලන්න ලැජ්ජයි. පීඩා දෙකයි. හිඟන මිනිහට එහෙම නැහැ. හිඟන මිනිහා කිසි කතාවක් නැහැ. කෑවේ නැහැ. ඔය මිනිහ පුළුවන් නම් දෙනවා කීයක් අත් කියලා ඕපන් එක ඉදිරිපත් වෙන කොටස් කාලා දුන්න නැත්තම් බයිනවා. මොනවාද කුණු මච්චරිය කියන්නේ මොකක්ද කියලා දහන්නේ? මේ ඔක්කොම මච්චරිය තමයි තියෙන්නේ. තමා ඒක තමාට හිමි කරගෙන ස්ථීර තත්ත්වයක පවත්වා ගන්න එකයි මච්චරිය කියන්නේ. මසුරුකම කියන්නේ ඒකටයි. අනුන්ට නැතුව තමාට ඒක හිමි වී. ඉතින් මේ ඔක්කොංගෙම තියෙන්නේ මච්චරිය තමයි පාලනය වෙන්නේ. ඒතකොට දැන් ඔය කියන කීර්තිය ලැබීමට හැම අන්තිමට ඒකට දැන් කැලේ කියන පුද්ගලයෙක්ට කීර්තිය කොහොමද පාවිච්චි? කැලේක තනියම යන පුද්ගලයෙක්ට කීර්තිය පාවිච්චි වෙනවද? එන්නේ කොහොමද? කැලේ නිකම් මේ වල්මත් වෙච්ච මිනිහ. නෑ තනියම යන ගමනක් යනකොට එයාට එතෙන්ද තනියෙන් පුද්ගලිකව සිතමින් යනවා මිස නිමිත්තක් එහෙම කැලේ ආවෙන්නේ නැහැ. ඉතින් කොටි වලස්සු කොහෙද කීර්ති කරන්නේ පැන්න ගමන් කයි.
එයා තනියෙන් හිත යනවා කැලේ යනකොට හුදකලාව යනකොට පරණ වෙච්ච ඒවා කතා හිත ආවලාමට බොහොම සැලකුවා. අනේ ඇත්ත දන්නේ නැහැ කොහට වෙලා දන්නේ නැහැ ගියේ කී ඒ මිනිහා හොයනවා හිතෙන්. සමහර වෙලාවට මතුව බලාපොරොත්තු වෙන කීර්ති ආදීට මිනිහාගේ හිත දුවනවා. එහෙම අරකේ හිත පවත්තමින් යනවා මිසක් නිමිත්තක් යාට කැලේදී හම්බෙන්නේ නැහැ. සමහර වෙලාවට ඉතින් ඔය දඩයක් කාර්ය අරුම්මුන් හම්බුනොත් හරි ඉතින් අඳුරන්ගෙන් නම් කොහෙත්ම හම්බෙන්නේ නැහැ කියලා. ඉතින් ඔන්න ඔය අවස්ථා තුන ලාභ සත්කාර කීර්ති කින මේ තුන ජන තමාගේ සිත ඉස්සරහට එනවා නම් දැනගන්නේ කිව්වා තාම බය වෙන්න බය විය යුතු මිනිහෙක් කියලා. ඒකයි මෙතන පෙන්නේ. තාම මම ඉන්නේ බය මට්ටමේ. ඒ මොකද බය මට්ටමේ කියන්නේ බය හදන ධර්මය තීන බවට මෙන්න මේ ලකුණු වලින් මගේ හිතට දැන් පෙන්නන. මේ ලකුණු වලින් පෙන්නන්නේ ඒකයි. ඒක නිසා ඔතන ඔය හැමතැනම තියෙන්නේ මොකද්ද? රත් වෙන ඉක්මනින් රත් වෙන ලක්ෂණය. ඒ රත් වෙන ලක්ෂණේ උඩ ඒ රත් වීම නැති කරගන්නයි මේ ලාභ සත්කාර කීර්ති මේ ඔක්කොම අරක නිවා ගන්න හදන එව්වා. ඒ නිවා ගන්න හදන දේවල් මත වෙනකොට දැනගන්න ඕන මේ නිවන්න වෙලා තියෙන්නේ තාම ඒවා තියෙන නිසයි. එම නිසා මම සංසාරිකවා මේ ජීවිතේ තාම නෑ දුක් ඒ පීඩා සම්පූර්ණයෙන්ම නැති කරන්න පුළුවන් තත්ත්වයක් මයලඟ නැහැ. මේවා යම් ප්‍රමාණයට අඩු වෙන්නේ 10ට තමයි මගේ මේවන්න තියෙන්නේ කියන හැඟීම අරගෙන යාට පුළුවන් ඒක ප්‍රගුණ කරන්න. ඊළඟට මේ ඔක්කොම මේ විදිහේ තත්ත්වයන් උදා වීමට බුදුහාමුදුරුවෝ පෙන්නනවා මොකක්ද මේ තියෙන අඩුපාඩු? මොකක්ද මේ වෙලා තියෙන්නේ? සංසාරේ කලින් ඔය විදිය හොඳ ධර්ම සකස් කරලා ඒවා සකස් කිරීමට Taman තුල සංවිධාන විය යුතු ශක්තිය දැන් ඔය විරිය කියන්නේ ඒකටයි. මේක පෙන්නන්නේ විරිය නැතිකම කියලා. මේ විරිය කියලා කිව්වේ දැන් අපි කලින් කිව්වා දැන් ඔය අර ඒ ක්‍රියාව කරපුවාම මේ ක්‍රියාව කිරීමට සුදුසු සංවිධානයක් ජීවිතය ඇතුලේ හැදෙනවා. ඒක ඒ මනුස්සයාට ශක්තිය නැති වුණත් අර වැඩේ කරන්න ශක්තිය සුසුකම තියෙනවා. ඔන්න ඕකයි මේ වීර්යය කියලා කියන්නේ. දැන් අපි තරුණ කාලේ ඉඳලා මුට්ට කරගහපු මිනිහෙක් නාකි වුණත් ඒ මිනිහට මුට්ට කරගන්න පුළුවන්. ඒ හැඩේට ගිහිල්ලා හිටගත්තා කොක්ක ගහලා ධම්ම පිටට ඒ තල් වෙනවා. ඉස්සර රිස්සකාරයෝ හිටියා ලන්දහරි කාලේ රිස්සය ඇදලා පුරුදු වුණා. රැවුලක් ඔක්කොම සුදුයි කොණ්ඩෙත් ඔක්කොම සුදුයි නැටකටු පෑදිලා නමුත් රිස්ස එක අදිනවා. මේ අලි තඩි ඇත්තන්ව තියාගෙන මේ කන්දේ ඇදගෙන යනවා. එයාට ගාණක් නැහැ. ඒක මොකද අන්න ඒකට ඒ රිස්ස අදින්න විරිය ශක්තිය හැදිලා. හැබැයි යාට වෙන එකට ඒක ශක්තිය ගන්න බෑ. යාට පුළුවන් රිස්ස අදින්නයි අර යාට ශක්තිය තියෙන්නේ අර මුට්ට කරගන්න. ඒක නාකි වෙලත් කරන්න පුළුවන්. එයා ඒකට කියන්නේ අපි හුරුව කියලා. නමුත් බුදුහාමුදුරුවෝ පාවිච්චි කරන්නේ වීරිය කියලා. ඉතින් හුරුවෙන් තමයි වීරිය හැදෙන්නේ. මේ වීරිය කියලා කිව්වේ මොකද්ද? අර කියන තමන්ව හුවා දැක්වීම ලාභ සත්කාර කීර්ති ගැන යොමු වීම ආදී මේ සිද්ධීන් නවතා ගන්න ශක්තිය ඒවා නැතුව තමාගේ සිත පවත්වා ගන්න ශක්තිය තාම හීන වෙච්ච නිසායි ඔය මට්ටම් ආවේ. ඒක නිසායි නිරන්තරයෙන්ම හැම වෙලේම බයින් ඉන්නේ. හැම වෙලේම බයින් ඉන්නේ කියේ මොකද්ද? හැම වෙලේම දුකෙන් ඉන්නේ කියන එකයි. අපි හැම වෙලේම දවස ගත කරන්නේ දුකෙන් කියන්නේ බය නිරන්තරයෙන්ම අපේ හිතේ තියෙනවා. අපි කෙනෙක්වත් කාටවත් ඒවා කියන්නේ නැහැ. මේ රටේ තත්ත්වය හෝ වේවා අපේ ජීවිත තත්ත්වය හෝ වේවා බාහිර සිද්ධියක් මොකක් හරි අල්ලගෙන අපේ නිරන්තරයෙන්ම කිති කැවෙන බයක් තියෙනවා. ඒකෙන් නිරන්තරයෙන් දවස ගෙවන්නේ පීඩාවෙන් තමයි. ඒතකොට දැන් මේ විරිය ගැන කතා කළේ ඒ කිව්ව ස්වરૂපයන්. ඒ කිව්වාර හොඳ ස්වરૂප හොඳ තත්ත්ව තමාගේ ජීවිතයට ඇතුළු කරන්න පුළුවන්කාරකම හුරුව නැතිකම නිසා මේක වෙලා තිනවා. දැන් ඒක මතක් කළේ මොකටද? එහෙනම් දැන් මම ඒක හුරු වෙන්න.
හුරු නොවි බෑ මේක කරන්න. නිකන් කරන එකක් නෙවෙයි. කියලා දිවා රෑ දෙකේ පමන්ට පුළුවන් හැටියට මතක වැඩ කරන ආකාරයේ හැටියට යමෙක් මේක ප්‍රගුණ කරනවා නම් ඒ ක්‍රියාවට කියන්නේ මොකද්ද? දැන් අපි කියනවනේ අපි දාන සීල භාවනා කියලා අපේ ආගමේ උගන්වන යහපත් ක්‍රියා තුනක්. මේ කියන්නේ මොකක්ද? මේ කරන්නේ මොකද්ද? දානයයි සීලයයි මේ අවස්ථාවේ සංවිධානය වෙමින් ඒක ප්‍රගුණ කිරීමක් මේ කරන්නේ මුළු දවසේ. දානේ සීලේ භාවනාව කිව්වේ අර දෙක දිනු වීම. දැන් දාන සීල දෙකම කරන ඔය අවස්ථාවේදී කොහෙද? කීර්ති පිළිබඳව බලාපොරොත්තු මට මොන කීර්ති අනේ කවුරුත් මට කීර්තියක් කරන්න ඕනේ නැහැ. තමසෙලා වැඩ කරගෙන මාත් වෙ ඉන්න. කිව්වනම් එතන දානේදී. මොකද අත්හැරියා. මොකක්ද අත්හැරියා? තමාගේ ළඟ ඇතිවෙච්ච අපේක්ෂාවක බලපෑම සම්පූර්ණයෙන්මයි කරමට එපා. මොකද මානවඩු මහත්තයාට කෙලින් ගලා හිටියේ. හඬද මොකද? මොකද හඬදින්න? නෑ. එතකොට කොහොමද මෙතන සීලේ? අපි මේ දාන සීල භාවනා කිව්වහම පින්කම් තියනවා මේව කරගන්න තමයි වෙලාවක් නැත්තේ. ඉතින් අපි බලමු පෙන්ෂන් ගත්තාම පොඩ්ඩක් කරගන්න කියලා හිතන්නේ. නෑ දිවාරෑදෙක්කී දාන සීල භාවනා තමයි ඔය තුන තමයි හොඳ ක්‍රියාවකට වැඩිච්ච මිනිහගෙන් සිද්ධ වෙන්නේ. දැන් අපි කියමු යම් කිසි කෙනෙක් සත්කාර බලාපොරොත්තු වෙන්නේ. සත්කාර බලාපොරොත්තු වෙන ජීවිතයක් මේ. නමුත් නෑ මට කවුරු සත්කාර කරන්න ඕනේ. ඒ මනුස්සයාගේ ශිෂ්ටත්වයේ උඩ ඒ මිනිහාගේ ආශාවෙන් යමක් යාගේ ඕන කමකට කරනවනේ ඒක මම පිළිගන්නවා. ඒක වෙනම දෙයක්. නමුත් මට ඒලා සත්කාර කරන්න. මම කරගන්න ඒක කිව්ව හැටි, හිතපු හැටි දානේ. මොකද දානේ කියන එක අපි තෝරලා දුන්නා කලින්ම අත්හැරීම වෙන කිසි දෙයක් නැහැ. ඒකට ඒ අත්හැරීම ප්‍රගුණ කරන්න හුරු වෙන්න අපි ආමිෂේ උදව් ගන්නවා. ඒකට කියන්නේ ආමිෂ ප්‍රතිපත්ති කියලා. දැන් ඉතින් තෝරන්නේ ආමිෂේ එකක් ප්‍රතිපත්ති එකක්. ආමිෂ පින්කම් වෙනම තියෙනවා. ප්‍රතිපත්ති පින්කම් වෙනම තියෙනවා. ඉතින් ඒක නිසා ඉතින් කොහොම හරි තනි කකුලෙන් අර පැත්තට යනවා අනිත් කකුලෙන් මේ පැත්තට යනවා. ඉතින් ඔහොමයි ඒක යොදලා තියෙන්නේ. කකුල් දෙක එකට තියන්නයි බුදුන් කියලා යන්න පුළුවන්. ඒ වගේ ආමිෂ ප්‍රතිපත්ති කියන දෙක එකට යනවා. දැන් ඔය අපි කරන්නේ තමන්ගේ පුළුවන් ඒවා දන් දෙනවා නොඑක් පරිත්‍යාගයන් කරේ මොකද්ද? ඒ ආමිෂ වස්තුව උදව් කරගෙන අත්හරින්න පුරුදු වෙනවා. ඒකයි ආමිෂ ප්‍රතිපත්ති කිව්වේ. ඉතින් අපි ඒවා ඔක්කොම ඉගෙන ගනිමුකෝ මේ පොඩ්ඩ වෙලාවේ. එතකොට දැන් අර පුජ්‍යලයා දාන සීල භාවනා කියන ත්‍රිවිධ පුණ්‍ය කර්මයම ඒ හැම අවස්ථාවකම සිද්ධ වෙනවා. කොහොමද භාවනාව? අත්තරීමට අනුව පිළිපදින්නයි පුරුදු වීම දියුණු වෙන එක තමයි භාවනාව. වෙන මොකක්ද? හැබැයි ඕවා ඕන තරම් ප්‍රශ්න අහන්න පුළුවන් මගේ. අපි බොහොම විවෘතයිනේ. බොහොම විවෘතයි. ඔය දාන සීල දෙක හුරු වීමට කියනවා භාවනාව. එතකොට දැන් අපි කායානුපස්සී විහෙරති ආතාපි සම්පජානෝ කියලා තියෙනවානේ සතිපට්ඨාන සූත්‍රයේ භාවනා කරන්න හැටි. මොකද්ද මේ පෙන්වන්නේ? එතනක් තියෙන්නේ තමාගේ ජීවිතය පිළිබඳව යම් අපේක්ෂාවක් තිබුණා නම් ඒක දුර්වලන ක්‍රියාමාර්ගයක් අරකින් කෙරේ. ඒ අපේක්ෂාවල් ඕනේ. මෙන්න මෙහෙම සිද්ධියකුයි මේ ජීවිතය ඇතුලේ තියෙන්නේ. මේ ක්‍රියාවල් ඔක්කොම කැඩි බිඳී නැති වී යනවා. වෙලෙ ඉවර වෙනවා. ඒක නිසා මේ ගැන බලාපොරොත්තුෙන් නරකයි. ලැබෙන අයිතිය පාවිච්චි කරනවා. මොකක්ද එතන සිද්ධ වුනේ? අර බලාපොරොත්තු කොටස අයින් කළා ලැබෙන පාවිච්චි කළා. එච්චරයි. ඒකට එතනත් දාන සීල භාවනා. කොතනත් ත්‍රිවිධ පුණ්‍ය කර්මය කියලා බුදුහාමුදුරුවෝ ඕක නම් කළේ. ඒකේ මොකක්ද තියෙන්නේ? හැම තැනම ඔය ක්‍රියාව කරන තැන හැම තැනම පිනවීම තියෙන එක. පිනවීම කියන්නේ අර කනස්සලු හිතකින් කෙදිරි ගගා ඉන්නව ඔක්කොම අත්හැරිලා අර සිත පිනවන පුබුදු ස්වરૂපයෙන් ඊටාම සතුටුදායක තත්වයෙන් ජීවිතේ සංවිධානය වීමට දාන සීල භාවනා පුරුදු මේ උපකාර වෙන නිසා ඒවට කිව්වා පුණ්‍ය කර්ම කියලා. ත්‍රිවිධ පුණ්‍ය කර්මය කියෝකයි. ඒකට ත්‍රිවිධ පුණ්‍ය කර්මය හැම අවස්ථාවකම. ඒකට හැම අවස්ථාවකම මේ ත්‍රිවිධ පුණ්‍ය කර්මය කිරීමේ මගට මේ ආකාරයෙන්
එයා බහිනවා නම් අර ප්‍රතිපත්තියක් වශයෙන් අර ක්‍රියා කරනකොට ඒ මිනිස්සයා ඒ කරන හැම මොහොතක් පාසාම පිනවනයි කියන එකයි බුදුහාමුදුරුවෝ කිව්වේ. බුදුහාමුදුරුවෝ කිව්ව නිසා පිනවන්නේ නැහැ. කෙරුවාව කරපුවාම සිද්ධ වෙන දෙයි බුදුහාමුදුරුවෝ කිව්වේ. හරියට කළා නම් පිනවිලා ඇති. අපි කියමු දැන් ඒකට සාක්ෂියක් වශයෙන් දැන් යම් කිසි කෙනෙක් තමන් හුවා දක්වන පුරුද්දක් ඇති පුජ්‍යලයක් අර ඇයිදී මොකක් හරි කියන්නේ නෝ කියන්නේ ඇවිල්ලා හිටන් මෙයා මේ කාරණේ මතක් කරන්නේ ඌව කියන්නේ ඕනේ මොනවද මේ විලම්බීද දොඩෝල ඇතිදී මිනිහයි කියනවා අහගන්නවා මම හොය ඊට පස්සේ යන්න යනවා මොනවද මේ චර්බර්ග කියෝල ඇති වැඩි හකුපාට රිදුනකම් කිව්වා මම ලොක්ෙක් වෙන්නේ නැහැ කියලා හිතපු හැටි ඒවලම එනවා සිතට සැනසෙල්ල. ඇයි අර මහා ලොකු වගකීමක් කරයා මේක කියන්න ඕන යන්න ඉස්සෙල්ල කියාගන්න නැත්තම් හොඳයි කී හිතමු මිනිහාගේ අර වගකීමත් ඇරිච්චා මහා නිදහසක් වෙන ඕනෝකටයි පිනවීවි කියලා සන්තෝෂයක් කියන්නේ. ඒකට ওই විදිහේ සත්‍යයන් අපේ ජීවිතේට ගන්න මේ අමුතු පිටපොටවල් බඳින්න ඕනේ නැහැ අමුතු ස්ථාන ඕනේ නැහැ අමුතු හැඩ ඕනේ නැහැ ඉන්න තැන පින්කම් කරන හැටි මේ පෙන්නයි. ඉන්න තැන කොතන හරි හිටගෙන නම් හිටගෙන පින්කම් කරනවා නවාගේ නැවිලා නම් නැවිලත් කරනවා ඈ බිම වැටිලා නම් වැටිලත් කරනවා බලනකොට හැමතැනම පින්කම් කරලා තියෙනවා නමුත් ඉරියව් විතරක් වෙනස් වෙලා තියෙනවා ඔන්න ඒ තත්ත්වයේ ජීවිතේට එක්කාස් වෙනකොට ජීවිතේට ආයි කතා කරන්න දෙයක් නැහැ සුසුම් හෙලන්න දෙයක් නැහැ බලාපොරොත්තු වෙන්න දෙයක් නැති අන්න දැන් ඒ කොටස් ටික එහෙම ක්‍රියාත්මක කිරීමට තවත් යොදාගත යුතු කොටසක් බුදුහාමුදුරුවෝ කියනවා හැම වෙලේම මේක පුරුදු වෙන්න නම් නිරන්තරයෙන් තමාගේ සිද්ධ වෙන දේවල් ගැන බලන අවධානය තියෙන්න ඕනේ. බලන අවධානය කිව්වේ ඔකට කියන්නේ සිහිය කියලා. හැම වෙලේම කතා කරන්නේ කතාවට යනකොට ක්‍රියාවට යනකොට මොකද්ද මේ කොයි විදිහට කරන්න යන්නේ කියලා විතරක් හිතන්න ඕන කියන එකයි ඔය කියන්නේ. මම අර නොගැලපෙන පැත්තට හැරිලාද නැත්නම් ගැලපෙන පැත්තට හැරිලාද ගැලපෙන පැත්තට හැරෙනවා නම් කරනවා නැත්නම් එතෙන්ද එනකම් කරන්න ඔන්න ඔය තීරණය ගන්න බලන්න නැතුව බෑ දැන් සමහරු ඉන්නවා මේ යම් වැඩවලට බහැලා ඒකේ නිසි පැත්ත වැරදි පැත්ත දෙපැත්තම දන්නවා යා ඒතකොට මේ නිසි පැත්තට එනකම් මිනිහා ඒ උත්සාහය දන්නවා වැරදි පැත්ත ගන්නෙ නැහැ අන්න ඒ වගේ මේකත් සිහිය යොදන්නේ කිව්වේ මා මේ කලීතු පැත්තද කරන්න යන්නේ නැත්නම් වැරදි පැත්තද මේ මම පාවිච්චි කරන්න යන්නේ කියලා හොයලා බලලා කරන්න ගියොත් ඒකෙන් සාර්ථක ප්‍රතිඵල ලැබෙන්න නිසා බුදුහාමුදුරුවෝ කිව්වා ඒක කරගන්න ඕන නම් ටිකක් කල්පනාකාරීව සිහියෙන් තමා කරන්න යන වැඩේ මොන පැත්තටද හැරිලා තියෙන කියන බලන්න පෙරෙන්න තමාගේ සිහිය යොදවන්නේ. අසීහි කියන 아무ත් කැලලක් නෙවෙයි. තමන්ගේ සිත දෙස බලනවා නම් ඒ බැලිල්ලට කියන නමක් සිහිය කියන්නේ. සිහිය කියන 아무ත් කැලලක් නැහැ. දැන් සමහර පොත්වල තියෙනවා සිහිය මේ නහයේ එල්ලන්න ඕන, තුඩේ තොලේ එල්ලන්න ඕන අරවම කියන. ඒක මහත්යේ තොලේ එල්ලන්න ගිහිල්ලා මේ ළඟදී ඇවිල්ලා කියනවා නේ මේ හරිම අමාරු වෙනවා. ඔළුවකක් කියන්න පටන් ගත්තා. මොකද මේ තොලේ තියෙනවාද කියලා නිතර බලන් වෙලා. ඒක චීනව නැද්දන්නෙත් නැහැ. ඉතින් හිසේ කැක්කුම ඇවිල්ලා අත්තරලා දැම්මේ. දැන් ඊට පස්සේ දැන් එහෙම තොලේ එල්ලක් නැහැ. ඉතින් නිකන් කරගෙන දැන් හොඳයි කියලා කිව්වා. ඉතින් අන්න ඕකටයි මේ සිහිය අවශ්‍යයි කියලා පෙන්නන්නේ. ඉතින් ඒක ගැන ඔය තේහා කියන්න වෙලාවක් නැහැ. වෙලාවක් නැති කියන්නේ වෙලාව තිබුණොත් මගේ ලකුණෙන් මට පහල වෙනවා දැන් ඉතින් ඇති කියලා. ඒ කියන්නේ 6:57යි. දැන් මේ ඉඩ දෙන්න යන්නේ මොකටද? අනිත් හරිය ඉනසරිය අපි විස්තර කරනවා යම් කිසි ප්‍රශ්නයක් තියෙනවා නම් අහන්න. අපේක්ෂාව යම් කිසි දෙයක් බැඳීමක් අපතරියකින් ඔය අහන්නේ කෝ සීලය කියලා. සීලය කියන්නේ ඒ අපේක්ෂාව තියෙන වෙලාවේදී ඒ වෙනුවෙන් කරන කතාව ඒ වෙනුවෙන් කරන ක්‍රියාව එක්ක මිශ්‍ර වෙලා තියෙනවා ක්ලේශයක් මොකද්ද ලෝභය ඊළඟට ද්වේෂයත් ඔතෙන් දේවි. එතකොට අරක අත්හැරපු නිසා අර ලෝභ සහගත මිශ්‍රණයකින් වචන කතා කරන්නවත් ක්‍රියා කරන්නවත් හම්බෙන්නේ සිද්ධ වෙන්නේ. ඒ කෙලෙස් මිශ්‍රණයෙන්
තොර වූ ඒ පාලනය කරනකොට ඒකට කියන්නේ සීලය. ක්‍රියා වචන. ඔව් ඒක කරන් ඉදිරිපත් වෙන තාලේ හැටියටයි වෙන නොවන එක පේන්නේ. දැන් බුදුහාමුදුරුවොත් අපේ වැරදි පෙන්වුවා. මේවා කරන්න එපා. මේවා කළොත් මේවා වෙනවා කියලා කිව්වා. ඒ උන්වහන්සේ මහා කරුණාවෙන් ඒ පුජ්‍යලයා වැටෙන්න යන දුකෙන් නිදහස් කරන අදහසින් කියව නිසා ඒක කරුණාවට පිළිගන්නවා. අපි මේ දරුවා මේ ක්‍රියාවල් පුරුදු වුණොත් අය අමාරුවට නෑ. ඒක නිසා පුතා ඔවා කරන්න හොඳ නෑ කියලා එයාට අවවාදයක් දුන්නාම අර මෛත්‍රී කරුණා එතන ඉඳෙනවා. එසේ නැත්තම් ඒක ඒ ළමයා ඒ වැඩේ කරනකොට Tamanne මෙතන රත් වෙච්ච හැටි මේ කාලකන්‍යා ඔය කොන්න වැඩ තමයි කියලා ටොක්ක්ක් ගන්නොත් නැත්තම් ගැහුවොත් නැත්තම් සැරකොළු. ඒකෙන් සම්පූර්ණයෙන්ම වෙන්නේ තමාට අනර්ථයක්. එතන තියෙන්නේ හුවා දැක්කිල්ලක් තමයි. මොකක්ද ඒ හුවා දැක්කිල්ල? දැනගනින් උඹත් මට්ටු ගන්න කෙනෙක් ඉන්න බව කියලා පෙන්වන අර අසරණ කොල්ලට. පොඩි එකා ගන්න එකක් නෑ. එයාටත් පෙන්වන දැයිර තේරුම් ගන්නේ ආයි දිරිපිටවම කරන්න බෑ. සෑහෙන මිනිහෙකුට කිව්ලොත් ඉතින් ඒක ප්‍රතිඵල ලැබෙයි. ඔව් නෑ කීර්තිය ගන්න කිව්වේ නෑ මම කිව්වා ඒක තමයි මම ඉස්සෙල්ලා කිව්වේ ඔය ඇද්ද දන්නේ නෑ මේ ඕයි නැත්තම් හරි කල්දරේ වෙන්නේ. කීර්තිය ලබන හිත තමයි කීර්තිය මේ ඉංගනේ හිත. නැත්තුව මේ යම් කිසි කීර්තියක් මේ දැන් බුදුහාමුදුරන්ගේ ත්‍රිවිධ ලෝක මේ පැතිරිච්ච කීර්තියක් තියුණා. බුදුහාමුදුරු තුට්ටුවකට සැලකුවේ. මේ මොකක්ද වච්චෙන්නේ? ඇත්තමයි. ඒක නම් කාරණයක් ඔන්නෝ තමයි දූරදර්ශී පුජ්‍යලිය නෝනේතෝ පාවිච්චි කරන්න ඕන හොඳමයි. ඔව් තමන්ගේ సంతානයේ තියෙන තමාට අහිතකර ධර්මයන් අස්සීම මේ මාර්ගයෙන් සිදු වෙනවාය. තමන්ට හිතකර යහපත සල්සන්නා ධර්මයන් මේ මාර්ගයෙන් කාසිනවයි කියලා දැනගෙන ඒ සංවිධානයේ සඳහා තමා මේව කරනකොට වෙන්නේ මොකක්ද? එතනින් මේ ලෝකෙන් කවදා හෝ අයින් වෙන්න උත්සාහ කරන පුජ්‍යලේ බාටපත් වෙනවා. එමොදේ තේජස අඩු කරන්න වෙන්නේ මොකද්ද? මේ ලෝකීය අයිතිවාසිකම් මිනිහා ක්‍රමයෙන් අඩු කරන එකයි. ඒකනේ ඇහුවේ. හොඳයි පින්නතුනි. දැන් මේ ආකාරයෙන් මේවා ඉගෙන ගන්නකොට පොඩ්ඩ හෝ වේවා පරිහරණයට දානකොට මහා පළල් අයිතියක් මේකෙන් ලැබෙන්නේ. පළල් අයිතිය කිව්වේ හොඳ හිතකර ඒ වගේම මේ අවස්ථානුකූලව තමාව පුබුදු කරන අයිති ලබන ක්‍රමයක් තමයි මේ බෞද්ධ දර්ශනය උගන්වන්නේ. බෞද්ධ දර්ශනය කියන මොකක් හරි කරාට හරියන්නේ නැහැ. බෞද්ධ දර්ශනය උගන්වන්නේ පුරුදු කිරීමක් හොඳ ධර්ම. ඒ හැර බෞද්ධ දර්ශනයට අයිති කිසි වැඩක් නැහැ. ඉතින් මේ බෞද්ධ දර්ශනයේ සංවිධානය කරලා තියෙන කොයි වැඩේත් අර කාරණේ සාර්ථක කරගන්නයි ඒවා යෙදෙන්නේ. ඒ නිසා මේ පින්වත් පිරිස ඒ බලාපොරොත්තු ඇතුව මේ දරන උත්සාහයේ තියෙන අගේ සලකා ඊට අනුව සතුරට ප්‍රීතියටපත් වෙන්නා වූ ලෝකපාලක ශාසන පාලක මේ ස්ථානයටත් අන්‍ය ස්ථානවලටත් අප පැසුරු කරන්නා වූ ස්ථානවලටත් අධිග්‍රහ සියලුම දිව්‍ය රාජ සමූහයා මේ මොදිනෙන් සතුරට ප්‍රීතියටපත් වේවා. මේ සෑම දිනාටම තම තමන්ගේ මේ ජීවිත වටිනා තත්ත්වයෙන් සංවිධානය කරගෙන ජීවිතේ රසවත් තත්ත්වයක් උදා කර ගැනීම සඳහා දීහකි සහායක් කළ යුතු උපකාරයක් කරත්වා. ඒ දිව්‍ය රාජ සමූහයාට තම තමන් නමින් නැසීමේ පරිලෝකීය මෞපිය ආදී ඥාති වර්ගයාටත් භූත පින්නතුන්වත් ලෝසතුන්වත් තම තමන්වත් මේ ශක්තිය කාන්තෙන්ම සියලු දුක් නිවාලන්නා වූ නිර්වාණ ධර්ම අවබෝධයට හේතු වේවායන් සිත ඇති කරගෙන එත්තාවතා චම්මේ කියන කාරණා
ආකාසට්ටා චුම්බලා ඥාතීන්ට පින් දෙන්නේ ධම්මේ ඥාන. සමතම නිවන් සුව ලැබේවා කියලා ප්‍රාර්ථනා කරගන්න. අභිවාදන සීලිස්ස නිත්තම් වද්ධා පචායනෝ චත්තාරෝ ධම්මා වඩ්ඩන්ති ආයුවන්නෝ සුඛං බලං ආයුරාෝග්‍ය සම්පatti සග්ග සම්පatti මේවච අතෝ නිබ්බාන සම්පatti හිමිනාතේ සමිද්දතු